අද ගෙනල්ලා තියෙනවා මවුස් එක. Pro 2 කියන එක, Pro 24 එක. මේක වයර්ලස් මවුස් එක. අපි අන්බොක්ස් කරලා බලමු. අන්බොක්ස් කරද්දි මේ වගේ පෙනුමක් තමයි පේන්නේ අපිට. අපි එළියට අරන් බලමු. අපි පෙට්ටිය පැත්තකින් දානවා. මේ වගේ දිග කවර් එකකින් ඇවිල්ලා තියෙනවා. ඒක එළියට ගන්න පොඩ්ඩක් අමාරුයි. ආවා. මේ වගේ තමයි මවුස් එක පේන්නේ අපිට. මේ පැත්තට ඔයාලට පේන ඇති පොඩි බටන් වගයක් තියෙනවා. මොනවද දන්නේ නෑ. ගේමින් වලට වගේ තමයි. ගේමින් මවුස් එක. ඒක වයර්ලස් හින්දා මෙන්න මෙතන පොඩි කප් එකක් වගේ එකක් තියෙනවා. ෆ්ලෑෂ් ඔන් කරලා පෙන්නුවා. මෙහෙම ඔන් කරායින් පස්සේ මෙතන බැටරි දාන්න තියෙනවා දෙකක්. පෙන් ටෝච් බැටරි. ඊට පස්සේ මේ වගේ පොඩි පෙන් එකක් තියෙනවා. මේක අපි ගහන්න ඕනේ ලැප් එකට, කම්පියුටර් එකට, යූස් කරන ඕන එකකට ගහන්න. ඊට පස්සේ මේ වගේ පොඩි බැටරි දෙකක් දාගන්න. මවුස් එක වැඩ වෙන නැති ඔයාලට. අපි මේක ගහගෙන බලමු. දැන් යාළුවනේ අපි ගහමු මේකට. මවුස් එක මේ තියෙනවා. මගේ ගහගෙන මේ විදිහට මවුස් එක ඔන් කරගන්න ඕනේ. මෙතන ස්විච් එක ඔන් කරන් පස්සේ ඔය පත් වෙන පේන ඇති මවුස් එක වැඩ ගන්නවා. හොඳට වැඩ යාළුවනේ. එහෙනම් තව වීඩියෝ එකකින් එමු. ඔයාලට තව ඕන වීඩියෝ අපිට කමෙන්ට් කරන්න. Thank you.